guys, what's going on? Welcome back to EnglishTeacher.lk. Today I'm gonna teach a new word. අලුතෙන් වචනයක් උගන්වන්නයි අද මම ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ. So, අපි බලමු මොකද්ද මේ වචනේ කියලා. අපි නිකන් එද කියනවානේ සිංහලෙන් කියනවා එකපාරටම හයින් වහින්න ගත්තා. එතකොට හිටි හැටියෙම එකපාරට ආතුර මල් සුවඳක් හැමුවා. මට හාසනග ඇහුරහින් වගේ බැලුවා. ඉතින් මේ හිටි හැටියෙම එකපාරටම වෙන එකට අපි කියනවා all of a sudden. මේ එකපාරටම කියන word එකට අපි ඉංග්‍රීසියෙන් කියනවා all of a sudden. ඉතින් කොහොමද කියන්නේ? අපි බලමු example ටිකක් අරගෙන. Okay? එයා මට එකපාරටම කම්මුල් පහරක් ගැහුවා. කොහොමද එහෙනම් කියන්නේ? all of a sudden he slapped me. එකපාරටම එයා මට කම්මුල් පහරක් ගැහුවා. I don't know what the reason. මම දන්නේ නැහැ හේතුව මොකද්ද කියලා. all of a sudden එකපාරටම he slapped me. ඔහු මට කම්මුල් පහරක් ගැහුවා. එකපාරටම නුහාන් ආව ඇතුළට. කොහොමද කියන්නේ? all of a sudden නුහාන් came in. නුහාන් ඇතුළට ආවා. නුහාන් came in. එහෙනම් කොහොමද කියන්නේ? එකපාරටම නුහාන් එළියට ගියා. කොහොමද එහෙනම් කියන්නේ? all of a sudden එකපාරටම නුහාන් එළියට ගියා. නුහාන් went out. යනවාට කියන්නේ go කියලා. ගියා කියන්නේ went කියලා. එකපාරටම නුහාන් එළියට ගියා. all of a sudden නුහාන් went out. එකපාරටම බබා ඇඬුවා. එහෙනම් කොහොමද කියන්නේ එකපාරටම බබා ඇඬුවා කියලා? එකපාරටම කියලා අපි කියනවා all of a sudden බබා ඇඬුවා. The baby cried. I don't know what the reason. මම දන්නේ නැහැ කියලා. I don't know why. all of a sudden the baby cried. එකපාරටම ළමයා ඇඬුවා. බබා ඇඬුවා. එහෙනම් කොහොමද කියන්නේ? එකපාරටම ඇය මට බනින්න පටන් ගත්තා. සුපුනි ආවා. එයා මට ඇවිල්ලා බනින්න පටන් ගත්තා. කොහොමද නම් කියන්නේ? එකපාරටම සුපුනි මට බනින්න පටන් ගත්තා කියලා කියන්නේ all of a sudden Supuni started to blame me. all of a sudden Supuni started to blame me. එකපාරටම සුපුනි මට බනින්න පටන් ගත්තා. I don't know the reason. මම දන්නේ නැහැ කියලා. එහෙනම් කොහොමද කියන්නේ? එකපාරටම මහින්දව hospital admit කරා. කොහොමද එහෙනම් කියන්නේ? all of a sudden Mahinda admitted to the hospital. all of a sudden Mahinda admitted to the hospital. එහෙනම් තව example එකක් කරන් බලමු. එකපාරටම හිටි හැටියෙම අපි මේ all of a sudden එකපාරටම හිටි හැටියෙම කියන එක තමයි අපි සිංහල භාෂාවෙන් කියන්නේ. හිටි හැටියෙම රාජපක්ෂ පවුල රට ගියා. කොහොමද එහෙම කියන්නේ? all of a sudden the family of the Rajapaksha went abroad. all of a sudden the family of the Rajapaksha went abroad. ඉතින් ඔයාලට පුළුවන් මේ හිටි හැටියෙම කියන වචනය පාවිච්චි කළා. ඒ කියන්නේ all of a sudden මේක පාවිච්චි කළා ඔයාගේ English knowledge එක හරි ලස්සනට manage කරගන්න. So if you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න, and don't forget to follow us. So I am Darshini Herat from EnglishTeacher.lk.